සුබ සන්ධ්‍යාවක් අපි හැමෝම ජීවත් වෙනවා අපි හැමෝම ජීවිතේ හොයනවා කෙනෙකුට ජීවිතේ සුන්දර විදියට දැනෙද්දී තවත් කෙනෙකුට ජීවිතේ හරිම කටුකයි ජීවිතේ කටුක බව හෝ සුන්දර බව තීරණය වෙන්නේ අපි ජීවිතේ දිහා බලන විදිහත් එක්ක ඔව් මේ ජීවිතේ අපිට ඇසට නොපෙනෙන දේවල් වගේම ස්පර්ශයට නොදැනෙන දේවල් තියෙන්නත් පුළුවන් හැබැයි ජීවිතයේ මේ සුන්දර වූ අත්දැකීම් බොහොම අපූර්වද අපේ හදවතට සමීප වෙනවා මෙසේ මේ සුන්දර වූ අත්දැකීම් හදවතට සමීප කරගන්නා පුද්ගලයා කලාකරුවෙක් ඔවුන් තම චින්තනයන් හරි අපූර්වද සිතුවමට නගනවා ඉතින් අපි දකින්නා වූ දේ විශ්වාස කරමු නමුත් දැනෙන්නා වූ දේ සත්‍යයයි සිතමු අද සන්ධ්‍යාව බොහොම සුවිශේෂයි जीवित अलुतिन दकिनट अभी अद मे संध्याप तोतेन्नकरगन्नवा पेरंबर दिदास दानवे वेनुवेन पेमिन्योपसिलुदेना भूम आदरेन गौरवेन पिलिगनु लबनवा श्रीलांकिक अपे अपे संस्कृतियट अपे संप्रदायांट गरु करनवा आदरे करनवा අද දින මේ සන්ධ්‍යාව ආලෝකමත් කරමින් ආරම්භය සනිටුහන් කරනවාස් චිරාගත සම්ප්‍රදානුකූලව යමින් පොල්තල් පහන්සිර දැල්වීමේ කාර්යය සඳහා මාගේ මේ ගෞරවනීය ආරාධනය කැලණිය වෛද්‍ය පීඨයේ පීඨාධිපති ජ්‍යෙෂ්ඨ මහාචාර්ය පී.එස්. විජේසිංහ ගුරුපියාණන්ට මහාචාර්ය පී.එස්. එදිරිසිංහ ගුරුමෑණියන්ට මහාචාර්ය එරංජන් කරුණාරත්න ගුරුපියාණන්ට ජ්‍යෙෂ්ඨ කතිකාචාර්ය තුසිත වික්‍රමසිංහ ගුරුපියාණන්ට सांस्कृतिक मध्यस्थाने बार कुमार कोडितुअकुगुरुबियानांट अनध्ययन कार्य मंडले नियोजने करमीन एक महात्मेकट हो महात्मेकट शिष्य संघमे गरु सभापति अनुराज गमगे सोयराट अपकांडायमे नियोजने करमीन शिष्य नियोजित लहिरु सेनारत्न सोयराट मेवर पेरबरहि सभापति तीक्षण जारंद सोयराट म गौरवनीयत्व आराधना कर सिटनवा ए कर्तव्य समगेन एकतु वन लेसट සියලු දෙනාටම බෙහෙවින්ම ස්තුතියි. වෛද පීඨ ගීතය ගායනා කිරීම සඳහා සියලු දෙනාම නැගී සිටිමු. Thank you.
අද ඔබ පැමිණියේ අප වෙනුවෙන් එබැවින් ඔබ පිළිගැනීම අපගේ යුතුයකමයි එසේනම් පෙරම්බර 2019 ට සැපැමිණි ඔබ සැම ගෞරවයෙන් ආතරයෙන් පිළිගැනීමට මේ ආරාධනය ලහිරු සේනාරත්න සොයුරණි ඔබටයි සුබ සන්ධ්‍යාවක් වේවා සියලුම දෙනාට පීඩාධිපතිතුමන් ඇතුළු අධ්‍යන කාර්ය මණ්ඩලයේ සියලුම දෙනාගෙනු අනද්දෙන කාර්ය මණ්ඩලයේ නියෝජනය කරමින් මිහි පැමිණ සිටින සියලුම දෙනාගෙනු අප වෛද්‍ය පීඨයේ අපගේ ආදරණීය අයියලා අක්කලා ගෙනු මිහි පැමිණ සිටින මගේ මාදරණීය සහෝදර සහෝදරයන් ගෙනු ඇතුළු මිහි පැමිණ සිටින සියලුම දෙනාගෙනු අවසරයි මේ සොඳුරු සඳයාමේ වර්ණවත් කරමින් ආරම්භයේ සනින්නුවත් කිරීමට වෙර දරන 30 අපගේ පෙරම්බර 2019 ට අපගේ ආරාධනෙන් මෙහි පැමිණ සිටින ඔබ සියලු දෙනා පිළිගැනීමටයි මාගේ මේ උත්සාහය ප්‍රථමයෙන්ම අපගේ ආරාධනය පිළි අරගෙන මෙහි සැපැමිණි අප වෛද්‍ය පීඨයේ පීඨාධිපතිතුමන් ज्येष्ठ महाचार्य पी एस विजय सिंह मैं तुम्हारे इताम गौरव पीलिगा बनवा एमेन्म अपगे आराधने पीलिगेन मे सपेमिनी अद्देन मंडले नियोजने करमीन मे सपेमिनी सियलुम महात्म महात्मीन इतामात्म गौरवादर नियुक्त मे मवस्तावट पीलिगा बनवा तवद सांस्कृतिक मध्यस्थाने बार कुमार कोडितुवाकु गुरुपियानंद अपगे मेम पेरंबर 2019 अवस्थावट इतामात्म आदरेन सह गौरवेन पिडिगनु लबनवा अपगे आराधनेन मिहि सपेमिनी अनद्देन मंडले नियोजने करन अनद्देन मंडले सियलुम महात्म महात्मीन इतामात्म गौरवेन युतुव पिडिगनु लबनवा वैद्यपीठे शिष्य संगमे नियोजने कर्मीन मी पैमिन सिटीन अय्यल अक्कला इतामात्म आदरे नियुक्त अपगे पेरम्बर देयास्थानम एलसटहन संधा पिलिगनु लबनवा तवद पेरम्बर 2019 सार्थक करगेन यामट अपत् समग अत्तैल बेंदगत मगेम आदरणीय सोयुरु सोयुरियन एतुलु पैमिन सिटीन सियलुम दिनाव अपगे मेम पेरंबर 2019 संधा पीलिगन लबनवा इतिन मे सोंदुरु होरा किहिपय पेरंबर 2019 समग एकतु वन्नट आराधना करमी स्तुति कलाव मिनिसाट बोहोम समीपय कलावेन तोर मिनिसेकु अपट सोवा गैनीमटत् नोहैकि मिनिसागे आरंभे पटन परिणामे वो मे काल सीमाव दक्वाव कलाव मिनिसा समग सिटिया तिने निसा किसीम मनुष्यकुट कलाव अत्तरिय नोहैकि तिनेत् मे कलाव गेन कथा करनकोट अपट कथा नोकरन बेरी मातृकावक् तियेनवा ए तमयि निदहस मे निदहस तमयि कलावट दोरटु विवर करन्ने इतिन युग कीपयक् पसु करन ए मिनिसा तम पूर्व गल् युगयेदि तम दैनिक कटयुतु करमिन् तम वर्ग अभोकर एक निदहस सीमित करमुत गोवियुगेट पिविसे नाहु ए मिनिसा ए निदहसट वडा पुल इडहस रखलाबादी ओन कला वे स्वर्ण में युगे गट प्रविष्ट करवा निशा अपे सोबा दहम दिस बलाद्दी अपट पेनेन्ने कलाव කලාවයි සබදාහමයි අතර තියෙන සම්බන්ධය මෙතෙක්යයි අපිට පවසන්නටත් නොහැකි අහසේ මැවෙන තරු රටා අහසේ වලාකුළු අතර දක්නට ලැබෙන වර්ණයන් මේ සියල්ලම එකම සිතුවමක් උන් තේඩියලියුම් වේටේරියුහතල් අවනි නෝකමා හිරඳ දුනවම් නප්පෙර්කමමේ ආහම් ඉඩයරුහතල් අවන් தனது பெரும் பங்கை விலங்குகளுடனே கழித்தான் எனினும்
விவசாய யுகத்தில் அவன் பயிரிட்டு அது துளிர்விட்டு பின் அறுவடை செய்யும் வரையில் காத்திருந்தான். இதன் போது அவனுக்கு ஒரு கலையின் தேவை ஏற்பட்டது. இதுவே வரலாற்றில் கலையுடைய ஆரம்பமாக கருதப்படுகிறது. நாம் இயற்கையை சற்று உன்னிப்பாக அவதானித்தால் அதில் புலப்படுவதும் கலையே. இயற்கையும் கலையும் ஒன்றோடு ஒன்று பின்னி பிணைந்தது. வானத்தில் தெரியும் நட்சத்திரத்தின் ஒழுங்கு, மலர்களின் நிறம், வானத்தின் வர்ணம் என்பவற்றை ஒன்றை நோக்கும் போது இயற்கையை தந்த வரம் என்றே கூறலாம். பறவைகளின் கீச்சியில் தொடங்கி ஏனைய உயிரினங்களின் ஒளி ஓசையை ஒன்றை நோக்கும் போது இனியும் இனிமையான ஒரு கீதத்தை தருகிறது. மினிசாட கெதராம் சமீபம் கேனவனம் அப்பிகே துக்கு சத்துட ஆத்திரைய விரகவ மே கியன்னாவு சியலுவும் ஹங்கேம் பிரகாஷகரான்னத கலாவ மாத்தூபகாரியாக வெனுவாம். இதில் கலாவ சா மினிசாதரதி பெண்ணாவுமே சமதத்தாவைய ஹரி அப்பூரு ஊவைகா கலாவ விஷ்வேட ஆத்மையதினவா மனசட பியாபத்தினவா பரிகல்பனைய உத்தீபனைய கரணுமா சஹா சியன்னட்டும ஜீவிதே தினமா. மனிதனுக்கும் கலைக்கும் இடையே ஒரு நெருங்கிய தொடர்பு உள்ளது. மனிதன் வாழ்க்கையில் அனுபவிக்கும் எல்லா சோகத்தையும் எல்லா இன்பத்தையும் எல்லா துன்பத்தையும் கலை மூலமே வெளிப்படுத்துகின்றான். கலை பிரபஞ்சத்தை இனிமைப்படுத்துகின்றது, மனதை இதழ் படுத்துகின்றது மற்றும் எண்ணத்தை இனிமையாக்கின்றது. கலை மனிதனுக்கு மிகவும் அதிவசனம். மெஸ்யாலத் சமகின் அபிகன கதா கலோத் அபி தாவமத் மே ராகவ வைத்த பீட்டேட்ட அலோத் தலுலன நவ அங்குர வகே நவ திசானத்தியக் வாகனையன அபி மே மொஹத்தே சூதானம் வென்னே அபே தக்ஷதாவையன் ஹதுனாகின ஏ தக்ஷதாவையன்ட்டு தோத்தன்னக் லபாதினட நககினையன சூர்யா வகே மே பரிசரேதுல அலுத் விதியட்ட ஜீவித்தே ஹோயன்னட அபி உற்சாகரணும். அபி அது சூதானம் வென்னே மே பரிசரேட ஹுருவெமின் அபே சக்திதாவையன் ஹதுனா கனிமட கொழுந்துல் பிரயத்னைய தரன்னட மே பெரம்பர 2019. அனுமதப்த வில நெலும நிலாலா பீரா வரலச மல் கவசாலா நாகலோவின் பச நாலிய கமனின் வருகன பிரிவரினா இறந்து தியனவா. விதுர நாராஜுகே தியனிய சேம நர்த்தன ஷில்பினியன்கே பிரதிமூர்த்தியவன இறந்ததி குமரிய ததாகத ஹிமியன் வந்தனாவே கியே யம் சேத மதுபாஷினிய லெச பத்மாசனே மத வீணா புஸ்தக தரன்னாவோ சரஸ்வதி மேனியன்ட வேதிகாவ பாரகரமின் பூஜா நர்த்தனேட்டாய் மே இடாசர. அனுதத்தவில நெலும நிலாலா பீரா வரலச மல் கவசாலா நாகலுவின்பச நாலிய கமனின் வரங்கன பிரிவரினா இறந்த தியனவா. சிதக்கு உப்பந்தொல சந்திதுவாலா மத்துக்க சினாவின் முவ சரசாலா இரட்ட முவாவின் சந்தட்ட முவாவின் சித்தட்ட துருளுவினவா. குங்கும இலகத்தியாலா நீல வர்ணயன் கலும் நிலாலா நல்ல
ललत कुंकुम तिलक तियाला नील वर्णयन कलुम निलाला पाद की किनी सुलवा தத்தவில நெலும நிலாலா பிராவரலச மல்கவசாலா நாகலொவின் பெச நாலிய கமலின் வரங்கன பிரிவரினா எலாந்தத்திய என்னவா பந்தொல சந்துவாலா மத்துக்க சினாவின் முவ சரசாலா இரட்ட முவாவின் சந்தட்ட முவாவின் சித்தட்டு துருளுவினவா திறந்தத்திய இன்னவா திருந்தத்திய இனவாங்கன திருவரினா திருந்தத்திய இனவா சங்கீதே அனு பிந்துனு ஹதவத் சோபத் கரவன விந்தவன ஹதவத் விந்தனிய கரவன அம்மா யன வச்சனேட்ட பசுவ மேலோவேதி சுந்தரம வச்சனேக்கா ஹெந்துன்னோத் மாணிவரதி சங்கீதே கிசிதா தேகியனு ஹேகி ஸ்பர்ஷகலனு ஹேகி நமுத்தேட்ட ஒபே ஹதவத பிந்தீமட்ட ஹோ தெனிமட்ட ஹேகி மே பெரம்பர 2019 வாத்திய விருந்தேய் காலிக நுரா லவ்கினே மினிஸ் ஹிமவத தவாலத்தி
ඇගෙ නැලවිලි මියුරු රාවය නැගෙ සිසිලැති පින් පොදක් වේ අයාලේ යන නිසරු සිතුවිලි හදින් හදවද පිලුණු වෙද්දී ගතේලේ කිරි සුවඳ පැතිරේ ඇගේ හදවත සුවඳවත් වේ මේ කාෆේ මිය සිතුවම් මෙවි ඇත්තේ ජීවිතේ අප ප්‍රථම සිරහතේ සන්තෘෂ්ටිය බෙදා ගන්නව ලොව උදාරතම චරිතය පිළිබඳවයි දිනක ඇගේ ඇකයෙන් වෙන්වි නාබී නික්මන් කළත් ඇගේ සෙනෙහ පවුරට ඔබ සිටින අඳුර දුරක් නොවේ ලොව උත්තරීතරම පදවියෙන් පිදුම් ලද ඇය අම්මා मेरुवाक्से दरुदुक उहुलन इंद्र कीलयाक्से हिंदिमिन मतु बुदुवन अम्मावरुंट समतिस पारमी पुरान्नट दिरिदेन उत्तरीतर पियवरुन पिलिबंद हेल साहित्ये बिहिवियति कविगे निर्माण अल्पया हिमातोल सातुरेन रुहिरेन रुहिरट बैंदी ए अपूर्व मानव बंधुत्वे सुगंधय मोनवट इदिरिपत् करन लयान्वित गी पदवल ओबे हदवतट समीप करन्नटाय मे वेदिकावे इडासर अम्मा सद की मम हे लोव हिरु यरिदी एय हंदिन मुवे लोकय සෙනෙහස පිණිබඳව අපව සොඳුරු නිමේෂයක දැහැන්ගත කළ සොයුරු සොයුරියනි ඔබට බෙහෙවින්ම ස්තුති. අප පීඨාධිපතිතුමන් මීට සුළු මොහොතකට පෙර මෙම ස්ථානයට පැමිණියා. එතුමන් හදිසි කාර්යතාවයක් නිසා මෙම ස්ථානෙන් නික්ම ගියා. නැවත පැමිණෙන බලාපොරොත්තු වෙන්න. අපි ආරාධනා කර සිටිනවා මහාචාර්ය PAS එදිරිසිංහ කුරුමෑණියනි ඔබතුමියට අප සියලු දෙනාම මේ පෙරමර 2019 වෙනුවෙන් ආමන්ත්‍රණය කරන්න.
තුසිත වික්‍රමසිංහ ජේෂ්ඨ කතිකාචාර්යතුමනි කතිකාචාර්ය මණ්ඩලය වෙනුවෙන් පැමිණ සිටින කවමුදු තරිඳු සහ තරිඳුගේ ප්‍රිය භාර්යාව වෙන්න ඉන්න මට නම් මතක් වෙන්නේ නමුත් කලාව ඉතාම අගය කරන තුන් දෙනෙකුත් එක්කලා ඊළඟට මිස්ටර් කොඩිතුවක්කුවත් මේ සියලු අනධ්‍යන සහ අපේ ශිෂ්‍ය ශිෂ්‍යාවන්ට පොඩි වචන ස්වල්පයක් මං ගොඩක් ලොකු කතාවකට ලෑස්ති වෙලා ආවෙත් නැහැ කරන්න බලාපොරොත්තු වෙන්නෙත් නැහැ මොකද මම මේ සංස්කෘතික මධ්‍යස්ථානයේ අනුශාසක විදිහට වැඩ කටයුතු බාර ගන්නකොට මට ඉති පැවරිලා තියෙන්නේ වෛද්‍ය පීඨයේ සංස්කෘතික කටයුතු වලට ආචාර්ය මණ්ඩලයේ කෙනෙක් විදිහට කරන උපරිම දායකත්වය ලබා දෙන්න. කලා පෞලකින් පැවතෙන කෙනෙක් කලාව රස විඳින සහ කලාවට ආදරය කරන පොඩි කලාකාරියෙක් කියලා මමත් හිතනවා මං ගැන. එම කලා හැකියාව නිසාම ඇතිවෙච්ච මං කියනවා ඉංග්‍රීසියෙන් ක්‍රියේටිවිටි කියලා. එම නිසා අද මම මහාචාර්යවරයක් වෙන්න වෛද්‍ය ශාස්ත්‍රයේ මට පුළුවන් වුණා. ඉතින් එවැනි පරිසරයක ආපු මම ඉතාමත්ම තදින් විශ්වාස කරන දෙයක් තමයි වෛද්‍යවරයකට හෝ වෛද්‍යවරයෙකුට අනිවාර්යයෙන්ම තිබිය යුතු ගුණාංගයක් විදිහට සංවේදීතාවය සහ හිංසනයෙන් තොර බව. කලාව අපි වෛද්‍යවරයෙක් වෙන්න යන ඔබ සියලු දෙනාම අපි ප්‍රයෝජනවත් කරගත යුත්තේ මෙන්න මේ දෙයට සංවේදී වෙන්න. මොකද අපිට වැඩ කරන්න වෙන්නේ ඉතාමත් කර්කශ සහ අනිකය වෙනුවෙන්. දැන් අද මං හිතන්නේ මම මේ කතාව කරනකොටම සඳහන් කරන්න ඕනේ අපගේ පීඨාධිපතිතුමා මට විශේෂයෙන්ම කියන්න කියලා කිව්වා. එතුමා හරියටම හතරහමාරට මෙතනට ආවා. නමුත් උත්සවේ පටන් අරන් තිබුණේ නෑ. එතුමාට වාට්ටුවේ ලෙඩෙක් වෙනුවෙන් යන්න වෙලා තියෙනවා. එතකොට මොන සභාවේ ලොක්කු පුටුව දැරුවත් ලෙඩෙකුගේ දෙයක් වුණොත් අපි ඒ සියල්ලම පැත්තකින් දාලා ලෙඩා තමයි නම්බර්1. ඒකට අපි යන්න ඕනේ. ඉතින් එතුමා ඔබ සියලුම දෙනා වෙනුවෙන් එම පණිවිඩය කියන්න කිව්වා. ඒ කටයුතු ටික ඔබතුමන්ලා දන්නවා ඇති. මේ නාරිහා ප්‍රසව වෛද්‍ය කියලා කියන්නේ ඉමර්ජන්සි එකක් කියලා කියන්නේ මවකගේ ජීවිතයක්. ඉතින් එතුමා මේ වෙලාවේ කොවැනි තත්ත්වයකට ඇටෙන්ඩ් වෙනවද කියලා දන්නේ නැහැ. ඉතින් ඒකට ඇටෙන්ඩ් වෙලා ඊට පස්සේ නැවත මෙතනට එන්න පැමිණෙන්න බලාපොරොත්තු වෙනවා කියන පණිවිඩය ඔබලට දෙන්න කියලා කිව්වා. මේ මං කියපුවාවා ඒ සංවේදීතාවය. අපි කලාව තිය යුත්තේ අන්නේ සංවේදීතාවය වර්ධනය කරගන්න. කලාවෙන් අපිට හිංසනයක් කරන්නත් බෑ. කලාව දේශපාලනයක් කරගන්නත් බෑ. එම නිසා මේ ඔබගේ වෑයම එම සංවේදීතාවය වැඩි කරගන්න තෝතැන්නක් වෙන්න
කියලා මම ප්‍රාර්ථනා කරනවා සංස්කෘතික මධ්‍යස්ථානයේ විදිහට අපි ඔබලගේ තියෙන හැකියාව වැඩි දියුණු කරන්නත් නැති හැකියාවක් ඇති කරගන්නත් මං හිතන්නේ ඒකේ හොඳම හොඳම සංකේතය මේ මෙතනින්ද ඩෙමොන්ස්ට්‍රේටර්ස්ලා තුන්දෙනාගෙන් අපිට කවුරුවත් මං හිතන්නේ කවුමද ෆොටෝග්‍රැෆි එච්චර දන්නේ නැහැ නමුත් ආසාවක් තිබ්බා ඒකෙහිඳ සංගමයක්ට ආවා ඒ ඒ කලාවේ සංවේදිතාවයේ තියෙන නිසා තමයි අද මෙතනට ඇවිල්ලා මේක රස විඳින්න ඒ තුන්දෙනාත් බලාපොරොත්තු වෙන්නේ ඉතින් මේක ඔබගේ ජීවිතයට අවශ්‍ය දෙයක් දැන් ඉදිරියට ලෝකේ මෙඩිකල් කරිකියුලස් යන්නෙත් අර මෙඩිකල් හියුමැනිටීස් කියන සංකල්පයත් එක්කලා ඉතින් මේ වෑයම නැවතත් ඔබට ඒ සංවේදී වෛද්‍යවරයෙකු වෙන්න ශක්තියක් වේවා කියලා ප්‍රාර්ථනා කරමින් හොඳ ඔබගලගේ හැකියාව ලස්සනට පෙන්නුම් කරන්න එය රස විඳින්න පුළුවන් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා ඒ වගේම මෙය මේ මේ අත්දැකීම ඔබලාව වෙනම මානයකට ගෙනියන වෛද්‍ය ශිෂ්‍ය පරපුරක් බිහිවෙන්න අද මේ හැඟීමම අතිවාරමක් වේවා හිංසනයෙන් තොර වෛද්‍ය පීඨයක් ඒමට අපිට එම වාතාවරණය ඇති කිරීමට මෙම ශක්තියම ඇති වේවා කියලා මේ පීඨිකාවේ ඉඳලම මම ඔබලාට ගුරුවරයෙක් වශයෙන් ආශිංසනය කරනවා බොහොම ස්තුතියි පෙරඹර 2019 වෙනුවෙන් පිළිගැනීමේ කතාව ඉදිරිපත් කර PS ගුරු මෑණියන්ට අපගේ ස්තුතිය පුද කරනවා එසේම මේ අවස්ථාවේදී අධ්‍යන කාර්ය මණ්ඩලය නියෝජනය කරමින් මේ ස්ථානයට සැපැමිණි සියලුම ගුරු මෑණිවරුන් සහ පියවරුන්වත් ඉංග්‍රීසි ඒකකයේ නියෝජනය කරමින් මේ ස්ථානයට සැපැමිණි සියලුම ගුරු මෑණිවරුන්වත් අපි සාදරයෙන් පිළිගනු ලබනවා. දේශීය නාට්‍ය කලාව අතීතය හා වර්තමානය අතර විහිදෙන තවත් එක් විශේෂිත සංස්කෘතික අංගයක්. සොකරි කොලම් වැනි නාට්‍යමය සම්ප්‍රදායන් අතරින් නැරඹී කාලයත් සමග විවිධ විකාශනයට ලක් වූ නාට්‍ය වර්තමානයේ වෙන විට විවිධ ප්‍රභේද ලෙස දකින්න පුළුවන්. දේශීය නාට්‍ය කලාව වර්තමාන තත්ත්වය දක්වා දියුණු කිරීම සඳහා කැප වූ දේශීය නාට්‍යකරුවන් බොහෝයි. මෙසේ විකාශනය වූ නාට්‍ය කලාවට නැකම් දක්වමින් රාගම වෛද්‍යපීඨයේ තිස්වන සිසු කැල ඉදිරිපත් කරන පුරන්දු වූ නාට්‍යයට වේදිකාවේ ඉදහසර වෙන් කර දීමටයි අපගේ මේ සූදානම. මම
ජීවිතය අතර අවියෝජනීය සබඳතාව නිර්මාණය කරනුයේ සප්තස්වරයයි. එහෙම කියන්නේ ලොව සුප්‍රකට වෙන්න සුවිශිෂ්ට සම්ප්‍රනිමක් නිර්මාපකයෙක් වූ බීතෝවන්. නිරායාසයෙන් ගලා එන ප්‍රබල හැඟීම් සමුදායක් එයට සම්රිෂණය වූ කල ගීතය සම්භවය ලබනවා.
ඇතම් විට නූතන සංගීත ශාස්ත්‍රය අන්වේෂණය කරන වියත් සහෘදයාට අර්ථ රසය ඉක්මවන ශබ්ද රසය ධ්වනිත වෙන ගීත සුලබව අසන්නට දකින්නට ලැබෙනවා කියලයි මට නම් හිතෙන්නේ. එසේනම් නූතනත්වය හා නවීකරණයේ අභියස ශ්‍රී ලාංකීය සංගීත ශ්‍රේෂේ ප්‍රශස්ස මෙන්ම සාධනීය හැරවුම් ලක්ෂයක් සම්ඩුහන් කර භාර්තීය සන්තුස් සුසංයෝගී ඒ සුගායනීය සොරය අද නැවුම් හඬ රසකින් මේ ප්‍රාසංගික පරිශ්‍රය රාසාලිප්ත කරනු ඇත. මේ ආරාධනය රන්කුරහන් මාසයේ විකසිත වෙමින් මේ ප්‍රාසංගික පරිශ්‍රය වර්ධනය කරන්නටයි. ප්‍රාර්ථනාමල් පොකුරු වරුසා මැද තුෂර පින්නෙන් වැසී ගිය අඳුරු සීතල රැයක නීල හරිත නිම්නයේ තන පලස අග බබරන මුදු පිනිදැල් මතින් සිතිජ වලල්ලෙන් ඔබට විහිදුණු අනන්තය කරා පියමං කරන්නට ඇත්නම් එය කෙතරම් චමත්කාරජනක අත්දැකීමක් වේවිද. ඒ ප්‍රේමණීය සිහිනය දිගේ පියමං කරන්නට ඇය එනවා ආදරයේ සිහින මල් පොකුරු අරන්. ප්‍රේමයේ නිර්මල හැඟුමන් සමුදායක් එකට කැටිවුණු මේ සොඳුරු ගීතය ඔබෙත් මගෙත් හදවතට එවැනිම මිහිරියාවක් එක් කරන බවට නොඅනුමානයි. හරිත නිම්නයේ සීතල අතරින්
See you.